මොහොතේදී අපි මේ පින්කමේ අවසන් භාගයට හෙමින් හෙමින් ළඟා වෙන මොහොත. මෙවර සියත අමාවැස්ස සඳහා අපි තෝරාගත්තේ ඉතාමත් සුවිශේෂී පින්බිමක්. රාගම ගල්වල හන්දිය වේළුවනාරාම ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයයි මෙවර සියත අමාවැස්ස වෙනුවෙන් තෝරාගත්තේ. මෙහිදී අපි බලාපොරොත්තු වෙනවා සවස ආශිර්වාද පූජාව ඔබ වෙත තව සුළු මොහොතකින් රැගෙන එන්නට. ඒ සඳහා ඔබ හැම දෙනාටම සහභාගී වෙලා පින් සිතින් මේ පින්කමත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන් ඊට පෙර ආතුව තවත් සුවිශේෂී පින්කමක් පිළිබඳව ඔබව දැනුවත් කරමින් මේ පින්කම සංකේතාත්මකව සිදු කරන්නට මේ මොහොතේදී අපි බලාපොරොත්තු වෙනවා. වේළුවනාරාම ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ ප්‍රමුඛව මහා.